වැඩිවීම නැ සමාවිදීම දේවගතියක් කියලා දිනවනේ බා අයියෝ ओ हेलो कट्टे शाबार अद्दाम अजान सेट लाइन सेट कम शाबार अद्दाम बॉयस कट्टे में शाबार अद्दाम अरे अबे मॉडरेटर्स लात फायर रे लावा अबे मॉडरेटर्स लात फायर रे लावा अडो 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 लज्जा नहीं थी साधु लाडे मने मेरे बन चांस है दिन नहीं तो अबा අර ලයිව් කරන එකට ආටෝ ස්කේල් කරනවා. අඩේ මේමයි මචං. මම උඹලට හිතට වංගෝ දෙයක් කියන්නම්. උඹලට සෙට් නම් මගේ ලයිව් එක බලපන්. කාගේ වුණත්. උඹලට සෙට් නම් ලයිව් එක බලපන්. හැබැයි ස්ට්‍රීම කෙනෙක්ට බං. දැන් මගේ මම ලයිව් එක කර කර ඉද්දි R2X තවත් ස්ට්‍රීම කෙනෙක්ට සැරටම් බැන්නොත් අවුල් නේද? ඉතින් ඒක උඹලා සතුයි. උඹලා ඒක කල්පනා කරලා බලපන්. මම නම් හැම ස්ට්‍රීම කෙනෙක්ට මචං රෙස්පෙක්ට් ඒ දීලා කතා කරනවා. ඒ කියන්නේ ओणम स्ट्रीमें पट्टी मग्गाले बाक मे आट रूल टिका मे आट रूल टिका रंगे एम की रंगे पायर वा मे आट मजा रूल टिका अभी की मतमा की इलेगड़े मजा हरे ओमदा सिंधु ओफ कर अहराद गोतया अंबद गोतया हरे मे माई विस्तरे हर दे बट दें पिते प्ले कर पुड़वा वटे कमे आर टू एक्स बार अरद अरद किया मेचर हम प्लेगे निकटम रेस्पेक्टर नोने एकेट हरी कुणु हर पे अरे कि अहूनो मे बार मचा सदा सदा सोती तमाय हरद मे एकेट कुणु हर पे अन पे पाड़े इमोट दाने काड़ा पाड़े से पाड़े इन दिन चिल्ल के मे काड़ा वचने किया ෂේප්පෙක ඉන්න තියෙන්නේ එච්චරයි මට කියන්න තියෙන්නේ අපේ උන්ගේ කතා බහ කරලා ඉඳපන් අපේ උනුත් කතා කරයි තරහමාරවල් අමතක කරලා මේ ගේම් එක ගැනම ඔළුවේ තියාගන්න එපා ගේම් එකට එහා දෙයක් තියෙනවා උඹ මේ ඕස්ට්‍රේලියාව හිටියට පොඩි එක මේ අපි හම්බෙලා කරලා අපි චිල් එකේ ඉන්න සෙට් එක ගේම් එකම විතරක් අපි ගේම් එකම විතරක් ප්ලේ කරන්නේ නැහැ ඉතින් ඒක නිසා ඒක තේරුම් අරගෙන මේ අන්තිම අවස්ථාව හරිද මූමට මැසේජ් කරලා බං සෑහෙන්න TikTok එකේ වැල්ලලෙනවා මට පව් කියලා හිතුනවා හරිද මේ අඩෝ පව් හින්දා තමයි බං chance එකක් දුන්නේ පොඩි හින්දා බං ඔය වටේ ගිය තව කට්ටි ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න कट होते मुगे कट मु कट हदागत्ना मूट लसन गेम बुड़वा मैं जी एस टी स्कोटे मे हदनवा मे अहना बट ओ जी एस टी स्कोटे हदनवा मे हद प्लेन पेन मैं स्कोटे सिलेक्ट करना स्कोट अभी अभी मचा गैम कट्टी नोटिफी अद्दान मेक गीप अरद मे अट मट जी एस टी स्कोड डिस्पोन्सर कनेक्वा कनेक्टे लोकू कंपनी लोकू ब्रांड जी एस टी स्कोड डिस्पोन्सर मचा कने सहोदरे कमती लोकू कंपनी लोकू ब्रांड सूपीरिया मैं स्कोड इक्मंट महदन ඒස්කොඩ්ඩේමා ඉක්මන්ටම හදනවා බේබි ක්‍රීම් දාලා ලඩ ලඩ හරිවා මෙහෙමයි දිනරු ඉතින් ඕන කෙනෙක් ඕන කෙනෙක්ට යන්න අවස්ථාව තියෙනවා ඉතින් ඕන කෙනෙක්ට අපිත් එක්ක ඉන්න පුළුවන් යන්න පුළුවන් මේ ඒක කිසි ප්‍රශ්නයක් නැහැ මචං උඹ කෑව කියන්නේ නැත්තද අඩේ කෑව ලෙසටම කාලා දින්න ආටෝ එක්ක TikTok එකේ පැත්ත බලපංකො කිහිල්ලා හයි රටපොඩි එක MK කියලා දානවා अने बम एक् गुणहार मूट गीलाने अवंक कथा उगे हल बलप गेम पेंड थैंक यू सो मच 75 स्टार्स मच लव हाई रटपड़ी का एम के अडो टिफर को स्पैम कर स्पैम कर हरद मेका विस्तरे जी एस टी स्कोट मचा स्पोन कंपनी का तीनवा
ජීඑස්ටී ස්කොඩ් එක සැරටම හදනවා ගොඩක් උන් ගොඩක් කතා කියලා තිබ්බා හරිද ඒක කිසිමකට නම් ගැම්මක්වත් නැහැ මචං හරිද ඒ ස්කොඩ් එක මං කොහොම හරි හදනවා මේන්ලි පුරුකක් ඉදිරියට ඉන්නේ අපේ ෂැඩෝ දැනට ෂැඩෝ තමයි ස්කොඩ් එක හදන්න කියලා මගේ ඔළුවේ ඉන්නේ එකම චරිතේ ෂැඩෝ ඉන්නවා ඊට පස්සේ පිටින් කට්ටිය ගන්න ඕනේ අපේ ගිල්ඩ් එකේ ඉන්න මොබයිල් කට්ටිය හොඳටම ප්ලේන් තිබ්බොත් එහෙම මේ ඒ කට්ටිය දාලා ස්කොඩ් එක හදනවා ස්කොඩ්ඩේ සුපිරියටම හදලා ඉස්සරහට ප්ලේ කරනවා මචං කට්ටිය කට්ටිය ගැම්මඩ මචං නොටිෆියක් දාමු ඒක මම හිතන්නේ අනිවාර්යෙන් ප්ලේයර්ස්ලාට පට්ට චාන්ස් එක එයාලට මේ එයාලට ප්ලේයර්ස්ලාට එයාලට ටූර්නමන්ට් වින් කරද්දී වෙන තැන් වලින් එයාලගෙන් කීයක් හරි ගන්න එකනේ කරන්නේ අපි මචං එහෙම සල්ලි බලාපොරොත්තු වෙන්නේ මේ කරන්නේ ප්ලේයර්ස්ලාට සපෝට් එකක් වෙන්න සහ බ්‍රෑන්ඩ් එක ඉස්සරහට ගෙනියන්න තමයි ඒ දේ කරන්නේ ප්ලේයර්ස්ලාට අපි ගන්න ඉස්සරහට සමහරක් ඉඳ ඩිවයිස් උත් හම්බෙයි හොඳ ඩිවයිස් හම්බෙයි කියලා හිතනවා දැනට නෑ බලාගෙන ඉන්න ඔක්කොම නොටිෆියක් දාමු බලාගෙන ඉන්න ඔක්කොම නොටිෆියක් දාමු මචං ගැම්මට ඒක සුපිරියක් කියන කට්ටිය සුපිරියක් කියන කට්ටිය මචං මේ නොටිෆියක් දාමු අපිරියයි වන් ඕවාලු හරි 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 ඕවා දැන් අමතක කරම වෙච්ච දේවල් වෙලා ඉවරයිනේ මේ ෆල්කා දාලාද මං කියවා කුඩිය බියෙන්න ෆල්කා දාලාද දාලා දාලා තියෙන බයිසිකලේ දල් අයියාගේ බයිසිකලේ ලොඩ ඩොඩ ඩොඩ කීයට විතරද වෙලා මචං දෙක පසු වී විනාඩි 57යි කටි ශාවරක් දාමු මචං අයියේ ෆේක් FB page එකක් තියේ බෑන් කරලා වා දෙන්න අඩේ එහෙමනම් මම මූත් කරන්නේ නැහැ මචං account case යන්න බෑ පිළිවෙලට ඉන්න ඕනේ කුණු හරප කියන්න බෑ ඉමොට් දාන්න කරන්න යන්න එපා කාටවත් shape එකේ සෙල්ලම් කරලා පාඩු ඉන්න දින්නේ නෑ තේරුණානේ you understand okay. I know you know බකමුණෝ I can you can kill ගන්න එහෙනම් ඇත්තටම මුගේ ෆෝන් එකත් ස්කෝලෙන් අරගෙනවා හොඳ වැඩේ මූට හොඳ වැඩේ මචං අර වට යන පොඩි ගානේ ආන් හරි වාගේ ශාන් හරි කාටුස් බාර ගන්නවා කියලානේ ඔය ගත්තේ මචං කට්ටිය නොටිෆියක් දාමු ගැම්මන් නොටිෆියක් දාමු මචං ගැම්මන් නොටිෆියක් දාමු බලාගෙන ඉන්න ඔක්කොම ලයික් එකක් දැම්මොත් ලයික් 2K කරන්න පුළුවන් මචං අපේ ටාගට් වලට අපි යම් බොයිස් අපිට ෆලෝ කරලා නැති 80ක් ඉන්නවා ඒ 80 ෆලෝ කරලා සපෝට් එකක් දෙන්න මචං හැබැයි ඔය පොඩි ආයි කියවන්න දෙන්න එපා නෑ මචං දැන් අන් දෙකෙන් මචං එකණක් ගලවලා තියෙනවා අන් දෙකෙන් එකණක් ගලවලා තියෙන්නේ කට වැහිලාලු ඕක මන් තව ටිකකින් බං ඇරෙනවා බා ඉතින් මන් දන්නවනේ බා ඕක කටක් නෙවෙයි වක්කඩයක් මොකද්ද කියන්නේ කිය මචං අර කැම්මේ ගන්න ඕනි ඉක්මනට ඒක තමයි දැන් ඔළුවේ තියෙන්නේ බ්ලොග් එක පටන් ගන්න ඕනේ අඩේ යසිරු යසිතරු අදරයි බා